ආයිබෝවන් සිංහල බොජුන් YouTube channel එකට මම ඔබව ආදරෙන් පිළිගන්නවා. සෞඛ්‍ය ආරක්ෂිතව කල් තබා ගැනීමේ ද්‍රව්‍ය, වර්ණකාරක, රසකාරක කිසිම දෙයක් අඩංගු කරගන්නේ නැතුව ගෙදරදීම කොහොමද ඉතාමත් පහසුවෙන් තක්කාලි සෝස් එකක් හදාගන්නේ කියලා අපි මේ වීඩියෝ එකකින් බලමු. මුලින්ම අපි බලමු තක්කාලි සෝස් එක හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. හොඳින් සෝදලා තෙත ඉවත් කරගත්ත තක්කාලි ග්‍රෑම් 500ක් මෙතන තියෙනවා. අපි තක්කාලි වල තෙත ඉවත් කරගන්නේ සෝස් එකට අපි වතුර එකතු කරන්නේ නැති හින්දා. ඒ වගේම අමු ඉඟුරු කෑල්ලක්, සුදු ලුණු බිත් දෙකක්, අඟල් එකමාරක කුරුඳු පොත්තක්, කරාමු නැටි දෙකකුත් තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි කාලයි. ලුණු කුඩු තේ හැඳි 1යි. ලුණු ආලගේ රසය අනුව වෙනස් කරගන්න පුළුවන්. මිරිස් කුඩු තේ හැඳි 1/2යි. රතු ලුණු කිහිපයක් අරන් තියෙනවා. මම අරගෙන තියෙන්නේ පොඩි රතු ලුණු. ඒ වගේම සීනි ග්‍රෑම් 100කුත් අපිට අවශ්‍යයි. මුලින්ම මේ වගේ තක්කාලි ටික කපාගෙන උයන භාජනයට අපි එකතු කරගන්නවා. මේ විදිහට කපාගත්ත තක්කාලි ටිකට මම සුදු ලුණු, ඉඟුරු, කුරුඳු සහ කරාමු නැටි එකතු කරලා තලාගෙන ඒ මිශ්‍රණය ඒ තක්කාලි වලට එකතු කරනවා. දැන් මම මේකටම රතු ලුණු ටිකත් එකතු කරනවා. රතු ලුණු මම කපන්න යන්නේ නැහැ. මොකද මම අරගෙන තියෙන පොඩි රතු ලුණු. ඔයාලා ලොකු රතු ලුණු ගන්නවා නම් ඒව කපලා එකතු කරන්න. දැන් මම උයන භාජනයේ පියන වහලා තක්කාලි ටික හොඳින් විනාඩි 10ක් විතර මද ගින්නේ ඉදව ගන්නවා. ඔයාලට දකින්න පුළුවන් විනාඩි 5කට විතර පස්සේ තක්කාලි ටිකේ මේ විදිහට වතුර හොඳින් බේරිලා තියෙනවා. මම දැන් තක්කාලි ටික මේ විදිහට හැන්දෙන් පෙරලලා මේ වගේම තවත් විනාඩි 2ක් මද ගින්නේ තියාගන්නවා. විනාඩි 2කට පස්සේ මම ලිප ඕෆ් කරලා තක්කාලි ටිකේ උයපු භාජනයේම නිවෙන්න තියෙනවා. පැය භාගයක් විතර ගියාට පස්සේ මම බ්ලෙන්ඩර් කප් එකට මේ නිවාගත්ත තක්කාලි ටික එකතු කරනවා. තක්කාලි මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ මම මේ වගේ පෙරණයකින් උයන භාජනයට අපේ තක්කාලි මිශ්‍රණය පෙරා ගන්නවා. මේ වෙලාවේදී අපිට මිශ්‍රණයේ කෑලි තියෙනවා නම් ඉවත් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත තක්කාලි මිශ්‍රණය. දැන් අපි සෝස් එක හදාගමු. ලිපේ ගින්දර ගොඩාක් අඩු කරලා මේ විදිහට අපි තක්කාලි ටික රත් කරගන්න ඕන. ඒ වගේම අපේ සෝස් එකේ පදම එනකන් අපි නොනවත්වා මේ මිශ්‍රණය හොඳින් හැඳි ගන්න ඕන. තක්කාලි ටික රත් වීගෙන එනකොට තමයි අපි මේකට ලුණු, මිරිස් කුඩු සහ ගම්මිරිස් කුඩු එකතු කරන්නේ. එකතු කරාට පස්සේ හොඳින් මේ ටික මිශ්‍ර කරන්න ඕන. ඊට පස්සේ මම සීනි ටිකත් එකතු කරලා හොඳට මේ ටික කලවම් කරගන්නවා. සීනි ටිකක් දිය වෙලා අපේ සෝස් එකේ පදම එනකන් මම මේක හොඳින් හැඳි ගන්නවා. මේ වෙලාවේදී ලිපේ ගින්දර ඉතාමත් අඩු මට්ටමක තමයි පවත්වා ගන්න ඕන. විනාඩි 25කට පස්සේ මම අපේ සෝස් එකේ පදම ඇවිල්ලාද කියලා බලාගන්න පීරිසියකට මෙන්න මේ වගේ සෝස් ටිකක් එකතු කරලා ඒ පීරිසිය ඇල කරලා බලනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉතාමත් හිමින් තමයි සෝස් ටික පල්ලෙහාට ගමන් කරන්නේ. ඒ කියන්නේ අපේ සෝස් එකේ පදම හරි. හැබැයි මීටත් වඩා වැඩි වේගයකින් සෝස් ටික පල්ලෙහාට යනවා නම් ඔයාලා තව ටිකක් සෝස් එක රත් කරගන්න ඕන. දැන් අපි සෝස් එක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ අපි අද හදාගත්ත තක්කාලි සෝස් එක. ජීවාණුහරණය කරගත්ත බෝතලයක දාලා මේ සෝස් එක ෆ්‍රිජ් එකේ තියාගෙන මාස 2ක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් කඩින් ගන්නවට වඩා ඉතාමත් අඩු මුදලකින් ඉතාමත් පහසුවෙන් ගෙදරදී මේ වගේ සෝස් එකක් හදලා බලන්න.